Hello guys! අනිතින් අදත් මම ආවා යුනිවර්සිටි එක්සෑම් දවස්වල මම කොහොමද මගේ දවස ගෙවන්නේ කියලා ඔයාලා එක්ක ෂෙයා කරගන්න. එහෙනම් ඉතින් දිගටම මාත් එක්ක එකතු වෙලා ඉන්න මම කොහොමද අද මගේ දවස ගෙවන්නේ කියලා බලාගන්න. අනිතින් සුපුරුදු විදියට උදේ 7:00ට වගේ ඇහැරලා මම මුලින්ම කරේ මගේ රූම් එක අස් කරගත්තා. මොකද මේ දවස්වල එක්සෑම් නිසා වැඩි රූම් එක ගැන ක්‍රියා කරන්න මට ටයිම් එකක් තිබුණේ නැහැ. අද ඉතින් එක්සෑම් තියෙන්නේ ආය දවස් 2කට පස්සේ. ඒ නිසා මට හිතුණා අද මුලින්ම කරන්න ඕන වැඩේ තමයි මගේ රූම් එක ක්ලීන් කරගන්නේ කියලා. මොකද රූම් එක ක්ලීන් වෙන්නේ නැතුව මට මගේ මයින්ඩ් එක ફોකස් කරලා වැඩක් කරන්න හරි අමාරුයි. ඒ නිසා අද දවසේ මම මුලින්ම කරයි මගේ රූම් එක ලස්සනට හදාගත්ත එක. ඉතින් තමයි මේ තියෙන්නේ මගේ ලස්සන රූම් එක. මේ රූම් එකේ තියෙන ලස්සන නැහැ. හැබැයි මට මේක ලස්සනයි. අන්න ඉතින් දැන් මම යනවා අවශ්‍ය කරගෙන රිෆ්‍රෙෂ් වෙලා අද දවසේ අනිත් වැඩ ටික පටන් ගන්න. සීතල වතුරේ නාවට පස්සේ උණුසුම් තේ කෝප්පයක් නැතුව බෑනේ. අන්න ඉතින් මම තේ එකක් බීලා අද දවසේ ස්ටඩීස් ටික පටන් ගත්තා. ඉතින් ළමයි ඔයාලට ඕන ස්ටඩි ටිප්ස් දැනගන්න විශේෂයෙන්ම ඉංග්‍රීසි මීඩියම් O-level නොකර ඩිග්‍රී එක ඉංග්‍රීසි මීඩියම් කරන ළමයිට ස්ටඩි ටිප්ස් ඕන නම් මට පහලින් කමෙන්ට් එකක් දාන්න. මම ඒකට වෙනම වීඩියෝ එකක් අරගෙන එන්නම්. එන වැදගත් විදියට කියන්නම් බෑ. මේ සුදු වාඩි වෙලා මේ වෙලාවේ පාඩම් කරාට තව ටිකක් බලාගෙන ඉන්නකම මම පාඩම් කරන්නේ කොහොමද කියලා. ඇත්තටම මේසේ ඉඳලා පාඩම් කරනවා කියන එක මට එච්චර කම්ෆර්ටබල් නැහැ. ඔයාලටත් එහෙමද? ඉතින් ළමයි එක්සෑම් කාලේ කියන්නේ මම සාමාන්‍යයෙන් ටිකක් මහත් වෙන කාලයක්. මොකද වැඩි එහෙම හැවිදින කරන්න යන්නේ නැහැ. මොන හරි කනවා බොනවා වාඩි වෙලා ඉන්නවා නිදා ගන්නවා ඔන්න ඔය වැඩ ටික තමයි කරන්නේ. ඉතින් මේ කාලෙට මම චුට්ටක් මහත් වෙනවා. අනිතින් ආයෙසරයක් වැඩි බඩගින්නක් ඇවිල්ලා මැගි එකක් හදාගත්තා. මැගි කියන්නේ මම වැඩි කෑමක් නෙමෙයි. ඉඳලා හිටලා හරිම කලාතුරකින් තමයි මැගි එකක් කෑවොත් කන්නේ. ඉතින් මේක හදාගන්නත් භාජනයක් තිබ්බේ නැහැ. ඉතින් තේබුණ කෝප්පි ලොකු නිසා ඒකට මේක හදාගෙන කෑවා. ඉතින් ළමයි මේ තමයි මට කම්ෆර්ටබල් ඉරියව්ව. මට පාඩම් කරන්න හරිම ලේසි වෙන්න මේ විදිහට. මට පාඩම් කරන එක උනත් හරිම නිදහසේ රිලැක්ස්ව කරන්න ඕනේ. පිටුවකට වෙලා වාඩි වෙලා කොන්ද කෙලින් තියාගෙන එහෙම කරන්න ගියාම හරි අමාරුයි. මෙන්න මේ විදිහට ඉඳගෙන සෙක් වගේ අහේ කියව හරිම නිදහසේ පාඩම් කරන්න. හැබැයි ඉතින් ගොඩක් අයට ගොඩක් කම්ෆර්ටබල් වෙන්නේ ඉතින් මේස වාඩි වෙලා පාඩම් කරන එක වෙන්නේ නැති. ඒත් මගේ කම්ෆර්ටබල් විදිය තමයි මේක. ඉතින් මේ තියෙන්නේ අපේ ලෙක්චරර් දුන්න ලෙක්චර් නෝට් එකේ අන්තිම ස්ලයිඩ් එකේ තිබුණ හරිම වටිනා වදනක්. අනිතින් දවල් වරුම පාඩම් කරලා හවස ආයෙ වොෂ් එකක් දාගෙන ආයෙ රිෆ්‍රෙෂ් වෙලා දැන් මේ මගේ ඊවිනින් ස්කින් කෙයාර් රුටින් එක කරන ගමන්. ඉතින් තමයි මම ඉස්සර නම් කිමිකල් තියෙන දේවල් ගොඩක් මගේ ඇඟට යූස් කරා. ඒත් දැන් මම පුළුවන් තරම් ඒ දේවල් වලින් අයින් වෙලා ඉන්නේ. මොකද අපිට ආදරේ නම් අපි ගැන බලා ගන්න ඕනේ. අපි අපිව ආරක්ෂා කරන්න ඕනේ. ඉන්නේ නිසා මම දැන් ඒකට පුරුදු වෙලා ඉන්නේ. ඉතින් ළමයි මේ තියෙන කොහොඹලියෙන් හදපු පනාවක්. ඇත්තටම ප්ලාස්ටික් පනාවකට වඩා මේක ගොඩක්ම හොඳයි. මොකද මම නම් ප්ලාස්ටික් පනාවෙන් කොණ්ඩේ පීරදි කොණ්ඩේ යන ප්‍රමාණයට වඩා මේකෙන් කොණ්ඩේ පීරදි කොණ්ඩේ යන ප්‍රමාණය හරිම අඩුයි. අනිතින් ආයෙත් හවසට එකක් හදාගෙන ඒක බොන ගමන් සෝෂල් මීඩියා පැත්තේ පොඩ්ඩක් ගිහිල්ලා ඉතින් යනවා. ඒක පීලා back to study තමයි ළමයි. අනිතින් දැන් බලන්න කාලෙම පාඩම් කරන විදිය. ඔයාලා අතරත් එහෙම කට්ටිය ඉන්නවා දන්නේ. මට නම් ඕනේ හයියෙන් කියව පාඩම් කරන්න. එතකොට තමයි මගේ ඔළුවට කරුණ යන්නේ. හරියට නිකන් තව කාට හරි කියලා දෙනවා වගේ නෝට් එක පාරක් බලලා මම එයාට කියලා දෙනවා. එතකොට අපිට කටපාඩම් කරන්න ඕනේ නැහැ. ඒ කියලා දෙද්දි ඒක ඔළුවට යනවානේ. එතකොට ඉතින් පේපර් එකේ ප්‍රශ්න දකිද්දි මට නම් නිකම්ම උත්තර ටික ගලාගෙන එනවා. මෙන්න ළමයි එදා රෑ 12 පහ වෙලා. මට එදා හරිම හැපි මොකද මම හිතුවට වඩා ඉක්මනින් මට සිලබස් එක කවර් කරගන්න පුළුවන් වුණා. ඒ නිසා ඉතින් මේ සතුට සමරන ගමන් ආයෙත් ඒකක් ගන්න තමයි හදන්නේ. මේ අහනක ළමයි මට ඔයාලට විශේෂ දෙයක් කියන්න තියෙනවා. ඇත්තටම මම මේ Nature Overworld කියන YouTube channel එක පටන් ගත්තේ මගේ travel videos දාන්න. මොකද මම ගොඩක් travel කරන්න ආස කෙනෙක්. ඒත් මම මේකට යුනිවර්සිටි videos එකම දාලා තියෙන නිසා මට හිතෙනවා මාත් එක්ක travel videos බලන්න ආසාවෙන් එකතු වෙලා ඉන්න එක ඒක
එක කරදරයක් වගේද කියලා. ඒ නිසා මම හිතුවා මේ වගේ යුනිවර්සිටි වීඩියෝස්, ස්ටඩි වීඩියෝස් කරන්න වෙනම channel එකක් open කරන්න. ඉතින් ළමයි ඔයාලා මොනවද ඒ ගැන හිතන්නේ කියලාත් පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මම අද දවසේ කිව්වේ මෙන්න මේ විදිහට තමයි. එහෙනම් අලුත් channel එකේ තවත් ස්ටඩි ටිප්ස් වීඩියෝ එකක් එක්ක ළඟදිම එකතු වෙමු. bye bye.